මගේ රට පිළිබඳව ඔබ මෙහි සිටියත් නිතරම ඔබ තොරතුරු දන්නවා. ඒ තොරතුරු දන්නවා වගේම ඇතැම් විට කොතෙක් දුරට නිවැරදි තොරතුරු ඔබ වෙත ගලා එනවාද කියන එක විදේශයන්හි සිටින ඇතැම් අය ලබන තොරතුරුත් පිළිබඳව මම දකිනා එක්තරා ප්‍රශ්නයක් විදිහටයි මම දකින්නේ. ඒ වගේම රජයේ කළ කාර්යයන් පිළිබඳව නිවැරදි තොරතුරු මොනතරම් අඩුවෙන් වාර්තා වී තිබෙනවාද, වැරදි තොරතුරු මොනතරම් වේගයෙන් විදේශයන්හි සිටින ශ්‍රී ලාංකිකයින්ට ලැබිලා තිබෙනවාද කියන කාරණාව මම දැකපු දෙයක්. සත්‍ය බොහෝ වෙලාවට යටපත් වී අසත්‍ය ඉස්මතු වී අසත්‍ය වේගයෙන් සමාජය තුළ ගලා යෑම තමයි මම නම් දකින්නේ. අපිට පසුගිය අවුරුදු 3 මාරක අත්දැකීම් ගත් විට අන්තර්ජාතික වශයෙන් අපි ලබා ඇති ජයග්‍රහණ රාශියක් මට ජනාධිපති ධුරයට පත් වෙලා තිබුණේ මට ඡන්දෙ දුන්නා හොයාගෙන ගම්වල යන්න නගරවල යන්න ගිහිල්ලා ස්තුති කරන්න නෙවෙයි. ඔබ දන්නවා මම 2015 එක්සත් රාජධානියට ආවා. 2015-16 වර්ෂවල සම්පූර්ණයෙන් කැප වුණේ ජාත්‍යන්තර වශයෙන් අපින් ඈත් වෙලා තිබුණු හොඳ හිත දිනා ගැනීම. අද අපිට ලෝකයේ සෑම රාජ්‍යයක්ම අපේ මිත්‍රයින්. අපේ විදේශ ප්‍රතිපත්තිය තුළ අපි කිසිම කෙනෙක් අමනාප කරගෙන නැහැ. අපි සෑම කෙනෙක්ම අපේ හිතවතුන් මිත්‍රයින්. අපිට හැම කෙනෙක්ම සලකනවා.